මුනාස් ප්‍රොඩක්ෂන්ස් වනගත වීමට පෙර. Zoysa. Zoysa. මොකද බං ඔය සර්පිනා ගානවා වගේ? හොඳට මිරිකපන් ආව. අනේ අනේ යන්න මලන්නේ ඔය දැන් ඈ? අනේ යන්න මත්තනේ. පැත්තකින්. මොකද යකෝ? මාර හැඩේ සොයිසා. ඇයි මොකද්ද? සෙම්බු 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 අයියෝ දැන්වත් කලින් කරලා ඉවරයි. නැගිටපන්. සොයිසා අයියා මාර වැඩේ කවුද අනේ කොන්දත් ඉවරයි කෙහෙල් කාලා බිවත බිමට දැම්මේ. අනේ පෑන කෙහෙල් කාලා දාපු එක. ඔය කාරණාව කියපන්කෝ. අයියෝ සොයිසා අයියට කඩේ ළඟ එකෙක් බයිනවා. මේ මට? ඔව්. කවුද යකෝ මේ ගමේ මට බයින්න ඉන්නේ? උඹ දන්නවනේ සෙම්බු. මේ ගමේ මට ඉහළින් කාක්කෙක්වත් යන්නේ නෑ කියලා. මොනවා කියලාද බැන්නේ? ඔව් සොයිසා අයියා අයියෝ සොයිසා අයියට බැන්නා කියන්නේ බැන්නා එක එක දේවල් කියලා. තව සතුන්ගේ නමුත් කිව්වා. සතුන්ගේ නමුත් කිව්වද? බලපන්කෝ ඥානෙ. ඈ මොනවද? බූරුවා කිව්වද? හරක කිව්වද? අම්මා ළඟින් ගියා සොයිසා අයියා. ඈ එහෙනම් මොකද්ද කිව්වේ? අයියෝ නෑ මී හරකා කියලා ගියා සොයිසා මී හරකා කිව්වා මේ මට ඥානෙ. සික්කේ කුට්ටම් වෙන ඥානෙ. දෙකන්න මෙලා හුලගනේ. කවුද ඕක? කෝ ඕක? ඈ අර මල්ලිකා මල්ලිකා ආ මල්ලිකාගේ මිනිහාද? අද මං ඕකව මරනවා. කොහෙද ඉතින් මූ කියන්න කලින් මැදට බහිනවනේ. කාටද මූ කිව්වේ? ඔව් නෑ නෑ මූ නෙමේ ඌ කොහෙද සොයිසා අයියා කන් ඇහෙන්නෙත් නෑනේ. අර රතාගේ අලුතෙන් ගේ ගත්තේ. ඥානෙ වරල යන්න. අයියා අද දෙන්නයි යන්නේ දෙන්නයි යන්නේ. මං මේ ගමේ මට බහින්න එකෙක්. නේ නෝ නෑ මී හරකා කියන්නේ. අපිවත් කියන්නේ නෑ කෝ. ගෙදර කවුද? ගෙදර කවුද? කවුද කියන්නේ? ගෙදර අපි තමයි ඉන්නේ. මම සොයිසඩ. Oh no. ඥානේ අදින එක දීපන්. අඳින එක ගෙනාවේ නෑ අඳින එක ගෙනාවේ නෑ අඳින එක ගෙනාවේ. ආ ඉතින් ඔයා මොනවද මේ? ඔයා මට හන්දියේ සද්දයක් දාලා තියෙනව නේ. ඔයා ගමට අලුතෙන් ආවේ. නිකන් මේ අනම් මං ඕක් දාන්න නම් එන්න එපා මේ මේ සත්තුන්ගේ නමුත් කියලා අපිවත් කියන්නේ නෑ සොයිස අයියට ඔහොම. කවුද? කවුද කියලා අහන්නේ උඹ? ඔව් බැන්න තමා. මල්ලි මේ සොයිසා කියන්නේ අමුතුම මිනිහෙක් ඈ. ඕන හස්ති රාජ්‍යයට එන්න කියන්නේ මෙතන දන ගස්සනවා මෙතන. ඌ නෑ මෙතන දැනගත්තනේ මෙතන දන්නවනේ. මේ මෙතන? නැත්තම් මෙතන. මෙතන තමයි. මෙතන? කඩේ කඩේ. අයියා බල්ලෙක් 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 බල්ලෙක්. බෑ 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 අපි යමු. මල්ලි බල්ලා බඳ ගන්න මල්ලි බාබා බල්ලා බඳ ගන්න මල්ලි බල්ලා. අයියා බල්ලා එනවා බල්ලා. කවුරු සොයිස අයියත් නෑ. අරම අරම සොයිස අයියා බල්ලා සොයිස අයියා. ඒ ඒ සොයිසා අයියා දුවන් එනවා බං. සොයිසා ඇයි සොයිසා? අයියා. මාර වැඩේ බං. ඒ බල්ලෙක් පැන්නුවා බං. ඈ බල්ලෙක්? බල්ලෝ. ඒ මොකද බං? ඥානේ. අන්න සොයිස අයියා මං එක්කලා ඔය හස්තිනාගයකුත් දැනගත්තා නා කිව්වා. දැන් මෙතන ඇවිල්ලා අයියෝ බලන්න මාත් අද්ද දැන් මේ ඇත්ත. ඒ කිව්වේ හස්ති රාජෙන් නේ ඥානේ. මං හස්ති රාජෙන්ට බය නෑ තමයි ඒ වුණාට බල්ලන්ට බය නේ. ඈ? පුදුම චණ්ඩේ තමයි ඈ. No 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 no..